අදත් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද මගේ දුව අමායාගේ බර්ත්ඩේ එක. එයාට අවුරුදු 5යි. ඉතින් අපි අනිත් අවුරුදු වල නම් කරේ ගෙදරට අපේ යාළුවෝ කීප දෙනෙක්ට එන්න කියලා. ඉතින් බර්ත්ඩේ පාටි එකක් පොඩියට ගත් එක. ඉතින් මේ පාර අපි හිතුවා අමායාගේ යාළුවන්ට එන්න කියලා බර්ත්ඩේ පාටි එක සෙලිබ්‍රේට් කරන්න. ඉතින් අපි ඒකට මේ තැන තමයි බුක් කරේ. මෙතනට කියන්නේ ෆන් සිටි ඇඩ්වෙන්චර් පාක් කියලා. ඉතින් මෙතනදි වෙන්නේ අපිට පැකේජස් ගන්න පුළුවන් ළමයි 10කට නැත්නම් 20කට. ඉතින් අපි ගත්තේ ළමයි 10ක් ඉන්න පැකේජ් එක. ඉතින් ඒක ඩොලර් 330ක් වුණා. ඉතින් වැඩි වෙන හැම ළමයෙක්ටම ඩොලර් 25ක් අමතරව ගෙවන්න ඕනේ. ඉතින් මේ පැකේජ් එකට අපිට රූම් එකක් හම්බෙනවා. එතකොට පෙපරෝනි හරි චීස් හරි පීට්සා දෙකක් හම්බෙනවා. ජූස් හම්බෙනවා ළමයින්ට. ඊට අමතරව කන්න බොන්න ඕන කරන යුටෙන්සිල්ස් හම්බෙනවා. ඒත් එක්කම 2 hours jump time එකක් හම්බෙනවා. ඉතින් අපේ පාටි එක පටන් ගන්නෙ 7ට, හවස 7 ඉඳන් 9 වෙනකන්. ඉතින් අද සිකුරාදා දවසක්. ඉතින් මමයි දුවයි අද ගෙදර හිටියේ. ඉතින් අද මම කෑම ජාති කීපයකුත් හැදුවා එන අම්මලා තාත්තලාට කන්න දෙන්න. මොකද අපි කලින් පාරක මෙතනට ආපු වෙලාවේ ළමයින්ට විතරයි කෑම හම්බුනේ. ඉතින් ඒක අපිට ගැලපෙන්නේ නැහැ. ඉතින් අපි ලංකාවේ මිනිස්සු කොහොමත් පාටි එකක් කිව්වහම හැමෝටම කන්න දෙනවා, ළමයින්ට විතරක් නෙමෙයි. ඉතින් අපි අපේ විදිහට තමයි මේ පාටි එක කරේ. ඉතින් මම උදේ හැදුවා කට්ලට් රෝල්ස් හැදුවා. සීනි සම්බල් බන් හැදුවා, සොසේජ් බන් හැදුවා, කප් කේක් හැදුවා. ඉතින් 15ක් 20ක් විතර තමයි එක ජාතියකින් හැදුවේ. ඒත් එක්කම මගේ යාළුවෙක් හැදුවා එග් ටාටර්ස්. ඒවා තමයි මේ තියෙන්නේ. ඉතින් කොහොම හරි අපි කෑම මදි වෙයි කියලා හිතලා ආයෙ පීට්සාත් ඕඩර් කරා. ලංකාවේ කෑම සමහරු කයිද කියලා ෂුවර් නැති හින්දා. ඉතින් කොහොම හරි ඒගොල්ලෝ ලංකාවේ කෑම හරිම ආසාවෙන් කෑවා. ඒගොල්ලෝ හරි සතුටු වුණා අද පාටි එක ගැන. ඉතින් අම්මලා තාත්තලාත් ගොඩක් හොඳ කියලා ගියා. හරිම ගොඩක් ළමයිනුත් ගොඩක් එන්ජොයි කරා. ඉතින් අද පාටි එක හොඳින් ඉවර වුණා ඒ වගේ. ඉතින් ළමයි කාලා ඉවරලා ආය කේක් එකත් කපලා ගියා ආය සෙල්ලම් කරන්න. Happy birthday dear Amaya. Happy birthday to you. Blow it out. Blow it out. Mommy, mommy, my turn. Of course. Okay, goodbye. I want the corn piece. I want the corn piece too. Okay, cut a piece first. ඉතින් ඔයාලා අද නම් මගේ channel එක ගැන දැනගත්තේ. මම වීඩියෝස් දාන්නේ අපි ඇමරිකාවේ ලබන අත්දැකීම් ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් ඔයා කැමති නම් මේ වගේ වීඩියෝස් බලන්න මේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙන වෙනකන් ආදරෙන් සහ පරිස්සමෙන් ඉන්න කියලා මතක් කරනවා. I want corn..